Good morning guys. ඔන්න අද කැම්පස් එකේ ෆයිනල් ලෙක්චර් එක දවස ප්‍රොජෙක්ට් මැනේජ්මන්ට් තමයි ලෙක්චර් එක තියෙන්නේ. කට්ටිය ලෑස්ති වෙන ගමන් ඉන්නේ. අපි අද කැම්පස් එකට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. අවසාන ලෙක්චර් එක තියෙන්නේ. කට්ටිය ලෑස්ති වෙනවා මෙතන දතා ඉන්නවා තාම ලෑස්තිලා නැහැ. හසිත ලෑස්ති වෙන ගමන් ඉන්නේ. අපි බලමු කැම්පස් එකට ගිහිල්ලා ලෙක්චර් එකට ගිහිල්ලා අද ආතල්ලයක් ගන්න හිතාගෙන ඉන්නේ. ආතල්ලයක් කියන්නේ නිකන් අර ඉස්කෝලේ වගේ ආතල්ලයක් ගන්න නෙමෙයි. කට්ටිය හරි කම්බෙලා කතා කරලා එන්න යන්නේ. ඒ කියන්නේ අවුරුදු 3ක ඩිග්‍රී එක ඇදුන අවුරුදු 4මාරක් විතර. ඒ ජර්නි එකේ අවසාන ලෙක්චර් එක තමයි අද තියෙන්නේ බොයිස්. කීප බලමු. फ्रेंड्स वाहने තියෙනවා මෙතන ඊයේ ෂූට් එකට ගිහිල්ලා ආපු ගමන් මෙතන පාක් කරා අවශ්‍ය යද්දිම අරගෙන යනවා අවුලක් නැහැ කිව්වා ඇතුලෙන් තිබ්බා පියන් දැන් ලෙක්චර් එක මම හිතන්නේ තියෙන්නේ අද නිව් බිල්ඩින් එකේ වෙයි මේ හසිතගේ වණ්ඩියලු oh no මොකක්ද ගාලා තිබ්බේ වෙයි මොකක්ද ගාලා තිබ්බේ වෙයි පැත්තේ මම හිතන්නේ නිව් බිල්ඩින් එකේ තමයි ලෙක්චර් එක ඇත්තේ අද සමහර විට ඕල්ඩ් බිල්ඩින් වෙන්නත් පුළුවන් බලමු ලෙක්චර් එකට යන්න කලින් අපිට තව යාළුවෝ හම්බෙනවා යාළුවෝ ටික හම්බෙයි කැන්ටින් පැත්තට ගිහිල්ලා බලමු ලෙක්චර් නැති වෙන්න පුළුවන්ද බයිනේ ලෙක්චර් නැති වෙන්න පුළුවන් යාළුවනේ all the places that we could go all the places all the හරි යාළුවනේ ඔන්න අපි දැන් උදේට කෑවා නෙට්වර්ක් එකේ කීප දෙනා විතරයි ඉන්නේ අනිත් කට්ටිය සෙට් වෙයි බලමු මේ සර් ලෙක්චර් හෝල් එකට ගිහිල්ලා ආපහු ගිහපු සීන් එකක් කොහොමද දැන් සර් හම්බෙන්න යන්න ඕනේ මේ ළමයි නැති හින්දා සර් ආපහු රූම් එකට ගිහිල්ලා සර් එක්කන් ඉන්න යන්න වෙනවා all you need is to believe it all the places that we could go හරි ඔන්න දැන් සර්ත් එක්ක කතා කරලා ඉවරලා ක්ලාස් රූම් එකට ආවා ළමයි හිටපු නැති නිසා තමයි සර් ආපහු ගිහින් ක්ලාස් රූම් එක ඇරේන්ජ් කරලා තිබ්බේ නැති හින්දා ළමයි කම්පියුස් සීන් එකේ හිටියේ කොහෙද ලෙක්චර් එක තියෙන්නේ කියලා දැන් කට්ටිය එනකන් ඉමු ක්ලාස් රූම් එකේ දැනට විනෝදයෙන් වෙයි ඉසෝබා ඉන්නවා කියලා බලමු අනිත් කට්ටියත් ලෙක්චර් එකට සෙට් වෙනවා ඔන්න මේ මාත් එක්ක ඉරු අනිත් ඇම්බැට් ටිකක් දැන් ආවා ක්ලාස් රූම් එකේ මම වීඩියෝ බල හිටියේ උන් එන ටික රෙකෝඩ් කරන්න බැරි වුණා කවුද මම COC ගහන්නේ හා අරු එකෙක් COC ගහන ආපු ගමන් hi guys COC ගහන්නේ කවුද මේ සීමන්ස චුල්ලා මොනවද බං ගේම් ගහන්නේ ලෙක්චර් එක ඉගෙන ගනින්කෝ Wish I knew the answers but I just don't know but soon enough it's the catching up so you have to understand how the communication should go right so if in a company like this hari boys on the lecture එක ඉවරයි වෙන්න මේ අචිනියක් වගේලා තියෙනවා මේ උඩ්ඩපල් ජූස් එක මොනවාද ජූස් එකක් හදාගෙන ඇවිල්ලා කට්ටිය බිව්වා මිනුෂන් උඹනේ ඕපන් කරේ නේ රුසියා ඕපන් කරේ රුසියා බීලා මාරු වුණා අර ඉන්නේ උඩ්ඩපල් ජූස් එක ක්‍රියේට් අජයක් හායි දැන් කට්ටිය මේක ෂෙයා කරගෙන බොනවා අද කට්ටිය අඩුයි සාමාන්‍යයෙන් 35ක් විතර ඉන්නවනේ අසයින්මන්ට් එකක් වුණොත් තමයි පිරෙන්න වෙන්නේ ක්ලාස් දාන කට්ටිය විතරයි අතන එක්කෙනෙක් මේ ෆස්ට් ක්ලාස් එකකට පාඩම් කරගෙන යනවා අපි යන් එළියට දැන් ඔන්න එළියට ආවා එළියට කියන්නේ කැන්ටින් එකට ගිහිල්ලා කිරි පැකට් එකක් බීලා දැන් එනගන් ඉන්නේ එතන වීඩියෝ කරන්න ගියේ නෑ ආයි ඩියුටි වෙලාවන්නේ අසයින්මන්ට් ටිකත් සබ්මිට් කරා
දැන් මෙහෙම බෝඩිමට ගිහිල්ලා බෑග් එක රෙඩි කරගෙන ආයෙන්න ඕනේ වාහනේ ගන්න. වාහනේ අරගෙන කෙලින්ම ගෙදර බලා පිටත් වෙනවා. Anywhere that we want to, all the places that we could go, all the places that we එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් බෑග් එක රෙඩි කරගත්තා. දැන් යන්නේ කැම්පස් එකට ගියා. කාර් එක ගත්තා. කාර් එක අරගෙන එඩිටර්ට දෙන්න තියෙනවා බෑකප් එක, බෑකප් හાર્ඩ් ඩ්‍රයිව් එක. ඩී ලෙවල් ලා එයාට එඩිට් එකට ගන්න ඒක දෙන්නවා. ඒක දීගෙන එම්ම ගෙදර යනවා. එහෙනම් අපි යන්නේ ගෙදර boys and girls. හරි ඔන්න කාර් එක ගත්තා කැම්පස් එකෙන්. අරගෙන යන ගමන් ඉන්නේ. මම මෙතනින් එන vlog එක end කරනවා. vlog එක end කරනවා. ඉතින් vlog එක like එකක් දාන්න මතක ගන්නවා වීඩියෝ එකට. ඉතින් කමෙන්ට් එකකුත් දාගෙන යන්න. ගෙදර ගිහිල්ලා තවසේ end වෙනවා ඉතින් කොහොමද? ඒක නිසා ගෙදරට යනකම් vlog එක කරන්නේ. මොකද storage එකක් නැහැ ෆෝන් එකේ. ඉතින් මෙතනින් මම end කරනවා. See you guys. Ikaw vlogging. Bye bye. we could go, cause you and I could go flying high. We could go anywhere that we want.